ජීවිත වෙනස් කරන වේදිකාව හිරුස්තා වේදිකාව මගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය වුණේ හිරුස්තා වේදිකාව හොඳටම ඉගෙන මුලින් ඉඳලා අවසානේ දක්වා ඔයා සාර්ථක ගායනක් කරා ඔහු අය ගායනා කරපු රොක් ශෛලියේ පවා ඔහු ඉතා ටෙක්නිකලි ඔහු හරියට ගායනා කරා දෙවෙනි වටේ ගීත ගායනා කරලා එක්ස්පර්ට්ලාගේ කොළ මනාප තුනම ලබාගෙන මන් නොහිතපු විදියට මට තරඟෙන් ඉවත් වෙන්න වුණා මොකද කරන්න කියලා හිත හිත ඉද්දි මට ආයෙත් වයිල් කාඩ් වටේට ආරාධනාවක් ලැබුණා ගොඩක් ආදරෙන් වාරගත්තා මොකද මම බලාපොරොත්තු වෙන් හිටියා මට ඒ අවස්ථාව ලැබෙයි කියලා ගොඩක් ස්තුතිවන්ත වෙනවා හිරු ටීවී ආයතනයට එක්ස්පර්ට්ලා තුන් දෙනාට මට මේ අවස්ථාව ලබා දුන්නට වයිල් කාඩ් වටේ ලොකු තරගයක් තියෙනවා අපි දක්ෂය 12 දෙනෙක් තමයි ඇවිල්ලා ඉන්නේ තරගෙට ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඒගොල්ලොත් එක්ක කරට කර හොඳ තරගයක් දීලා ඕගොල්ලන්ගේ වෝට් එකෙන් මෙතනින් ඉදිරි වටේට යන්න ඉතින් මම ආදරෙන් ඕගොල්ලන්ගෙන් ඉල්ලනවා මාව ඊළඟ වටේට යන්න ඕගොල්ලන්ගේ ආදරණීය මනාපය මා වෙත පළ කරන්න කියලා